හලෝ හරි මේ වීඩියෝ එකේ මම කතා කරන්නම් කොහොමද මහත් වෙන්නේ කොහොමද කෙට්ටු වෙන්නේ. ඒ කියන්නේ සයිඩ් දෙකක් තියෙනවා. ඒ සයිඩ් දෙකම like මේකින් කියන්නේ කොහොමද ඒක කරන්නේ නෙමෙයි මම කියන්නේ ඒකේ බේසික් අයිඩියා එකයි මෙහෙම වෙන්නේ කියන එක මම වීඩියෝ එකක් ගන්නම් මම වීඩියෝ එකක් අරගෙන පෙන්නන්නම් මේක මේ ඇනිමේෂන් එක ලස්සන ඇනිමේෂන් එකකින් අපිට ටග් ගාලා මේ ඉගෙන ගන්න පුළුවන් එක YouTube එකකින්ම ගන්න මම මේක ක්‍රෙඩිට් දෙන්නම් යටින් වීඩියෝ එකක් ගිහලා බලන්න ඔරිජිනල් වීඩියෝ එක මම ඒක සිංහලෙන් ඇයි මෙහෙම වෙන්නේ කියලා කියන්න. හරි. හරි දැන් මම වීඩියෝ එකත් එක්කම කතා කරන්නම්. එතකොට ඕගලන්ට මට කියලා දෙන්න ලේසියි. හරි. දැන් ඕගලන් මේක බැලුවාම වීඩියෝ එක පේනවා. හරි දැන් මෙන්න චූටි අංශු ටිකක් නිකන් තියෙනවා. මේ චූටි අංශු වලින් අදහස් වෙන්නේ අපි ගන්න කැලරීස්. දැන් අපි ඇඟ ඇතුළට එන්න යන විදිහ තමයි නිකන් සරල අදහසකින් මේ වීඩියෝ එකේ තියෙන්නේ. හරි. දැන් මේ වීඩියෝ එකේ තියෙනවා දැන් මෙහෙම ගිහිල්ලා මේවා අපේ දැන් ඔය කැලරීස් වලින් ගොඩක් පෝෂක පදාර්ථ තියෙනවා. අපි ගන්න ආහාර වලින් අපි ඒ වෙලේම ප්‍රයෝජනයට ගන්න යන්නේ. ඒ කියන්නේ අපි ඒ වෙලේම අපි ගන්න කෑම අපි ඒ වෙලේම යූස් කරන්නේ නැහැ. ඉතින් අපි ඒවා ස්ටෝර් කරනවා. ඒවා ස්ටෝර් කරන්නේ ෆැට් සෙල්ස් ඇතුලේ. ඉතින් මේ ෆැට් සෙල්ස් ඇතුලේ මේ ගන්න අපි කැලරීස් ස්ටෝර් කරන්නේ triglyceride කියන විදිහට. triglyceride කියන්නේ නිකන් අර කොලෙස්ටරෝල් ටයිප් එකක්. ඉතින් triglyceride වලින් කරන්නේ අපි ගන්න එනර්ජි ස්ටෝර් කරලා ඒවා අපි ෆියුචර් රෙෆරන්ස් එකක් විදිහට තියාගන්නවා. කියන්නේ අපි අනාගතයේ පරිභෝජනය කරන්නේ. ඒ කියන්නේ මම කිව්වා වගේ අපි දැම්ම පාවිච්චි කරන්නේ නැහැ. ඒක තමයි triglyceride කියන එකේ සරල අදහස මේ වීඩියෝ එකට අනුව. දැන් ඔයගලන්ට පේනව නේද මේ වීඩියෝ එකෙන් අර දැන් මේ තියෙන දැන් රතු පාට හැඩයත් එක්කම කහ පාටට මේ අර පැතිරෙනවා වගේ. ඒ තමයි අපි ගන්න ඔය ෆැට් සෙල්ස් ඇතුලේ තියෙන triglyceride අපි ගන්න ඔය අතිරික්තය. දැන් අපි හැමදාම කොහොම කෑම වැඩියෙන් දීලා අපේ ඇඟ දැන් කරගන්න දෙන්නේ අපේ ඇඟ ඔක සේව් කරගන්න ඕනේ. ඉතින් ඔය විදිහට තමයි ෆැට් එක වෙන්නේ. ඔක තමයි කහ පාටනේ. ඔය පේනවද ඇඟේ පැතිරෙන විදිය. ඒ අර අතිරික්තය. දැන් අපි හැමදාම වැඩියෙන් කෑම කාලා අපේ ඒ එනර්ජි එක අපි යූස් කරලා නැහැ. ඉතින් ඒ එනර්ජි එක දැන් අපි ස්ටෝර් කරනවා අර එක තැන්වල සමහරක් වෙලාවට වගේ ස්කින් එකේ ඇතුලේ මාංශ පේශීන් අතර ඕගන්ස් අතර. ඉතින් ඒක තමයි මේ සරල අදහසකින් මේ කහ පාටින් පෙන්නන්නේ. ඔයාගේ ඇඟේ ෆැට් එක ස්ටෝර් වෙන එක. එතකොට වෙන්නේ ඔයගොල්ලන්ගේ weight එකක් ගේන් වෙනවා. ඒ විතරක් නෙමෙයි ඔයගොල්ලන්ට තව ප්‍රශ්න එන්න පුළුවන්. like කොහොම මහත් වුණොත් දැන් ඔයගොල්ලන් පිළිවෙල ගොඩක් මහත් වුණා කියලා. ඒ අර ඔයාගේ ඇඟ නෙමෙයි මහත් වෙන්නේ. අර ඔයා දුන්න ආහාර වලින් ඒ ආහාර පරිභෝජනය කරන්න නැතුව ඒවා අර ලොකු ප්‍රමාණයකින් තමයි පෙන්නන්නේ. ඒක තමයි අපේ weight gain එක වෙන්නේ. ෆැට් එක කියලා කියන්නේ අපි ඕකට තමයි. හරි සරල අදහසක් ලස්සන තියෙනවා නේ. ඉතින් අපි ඒකෙන් අදහස් වෙන්නේ අපි කන ප්‍රමාණයට කියන්නේ අපි ඇඟට දෙන ප්‍රමාණයට වඩා අපි බර්න් කරන්නේ. කියන්නේ අපි බත් වේල් 3ක් කාලා ඊටු ටික ඒ කියන්නේ ඒ බත් වේල් 3ම ඒ කියන්නේ අපි මෙහෙම හිතුවා අපි කැලරි 1500 ඇඟට දීලා අපි බර්න් කරලා තියෙන කැලරි 1200. ඒතකොට කැලරි 300ක අතිරික්තයක් තියෙනවා. එහෙම කැලරි 300ක අතිරික්තය හිතලා බලන්න මාස ගානක් කොහොම ඩේලි වෙද්දි ඔයාගේ ඇඟ ඔය විදිහට තමයි ෆැට් ගේන් එකට යන්නේ. ඔක තමයි ලස්සන. ඔක දවසින් එන්නේ. ඔක සති ගණන් එකකෙනාගේ ඒක පුද්ගලයාගේ බද්දයි. ඉතින් ඔහොම තමයි අපේ weight gain එකක් හරි fat gain එකක් හරි වෙන්නේ. මොකද කැලරි සර්ප්ලස් එක. ඉතින් ඔහොම තමයි අපි මහත් වෙන්නේ. දැන් අපි මේ කැලරි දැන් අපි ගිය කැලරි සර්ප්ලස් එක අපි කඩන්නේ කොහොමද? දැන් අපි ඔය කහ පාටින් පෙන්නන ප්‍රමාණය අඩු කරගන්නේ කොහොමද? ඉතින් ඒකට අපි කැලරි ඩෙෆිසිට් එකකින් ඉන්නවා. මේ වීඩියෝ එකට අනුව මේ වීඩියෝ එකේ කියනවා කැලරි ඩෙෆිසිට් එක කියන්නේ කැලරි 500ක් අපි ඩේලි අඩු කරන්න ඕනේ. ඒක හරි අමාරුයි කරන්න. ඉතින් අපි කන්න පුරුදු වෙලා ඉන්න දවසට හිතන බත් වේල් 3ක් කාලා. ඒකෙන් අපිට කැලරි 1500ක් හම්බුණා නම් දැන් අපි කන බත් වේල් 3ම කාලා ඒ වුණාට අපි දෙන්න අපි දැන් අපි අපිට පුළුවන් අපි කන බත් ප්‍රමාණය යෝගට් කෝප් එක ප්‍රමාණයක් එක්ක අඩු කරන්න. ඒ කියන්නේ අපි අර දෙන ප්‍රමාණය අඩු කරනවා කැලරිස් වලින්. මම තේරුණාද දන්නේ? එතකොට වෙන්නේ දැන් ඔයාගේ ඇඟ බලනවා හරි. දැන් මම මේ වීඩියෝ එකත් එක්කම කරන්න. දැන් මේකේ ඔයගලන්ට පේනවද දන්නේ දැන් අර කහ පාට ප්‍රමාණයෙන් අර මම කිව්ව ට්‍රයිග්ලිසරයිඩ් වගේ ප්‍රමාණයෙන් ආයි ඒක අර ෆැට් සෙල්ස් වලට යනවා. රිලීස් වෙනවා අර ඇඟ ඇතුලේ අර ස්ටෝර් කරපු ටික. ඒක තමයි මෙතනින් අර දැන් ඔයගලන්ට පෙන්නේ. හරිද? දැන් එතනින් ඒ ෆැට් සෙල් එකකින් මයිටොකොන්ඩ්‍රියම් එකට ට්‍රාන්ස්ෆර් කරනවා. මයිටොකොන්ඩ්‍රියම් කියන්නේ අපි අර ඕල් කන්පොට එහෙම කියන්නේ සයන්ස් වලට. ඒකෙන් තමයි අපේ ඇඟේ ශක්තිය නිපදවන්නේ. ATP කියලා කියන්නේ. ඉතින් ඒක වෙන්න ඒක තමයි මේ වීඩියෝ එක පෙන්වන්නේ. එහෙම තමයි මේ ෆැට් එක ලොස් කරන්නේ. ඉතින්
මේක කියනවා අර කැලරි ඩෙෆිසිට් එකකින් ඉන්න ඕනේ කියලා. එතකොට කැලරි ඩෙෆිසිට් එක හිටියම වෙන්නේ දැන් අර අපේ අතිරික්ත අර කහපාට ප්‍රමාණයෙන් පෙන්වලා තියෙන ওই අතිරික්තය අපේ ඇඟ බලනවා. හරි දැන් අපි කලින් දුන්නා වගේ කැම දෙන්නේ දැන් අපි එනර්ජි ඕනේ අපේ ඇඟට. ඉතින් අපි උනාට කැම දෙන්නේ ඉතින් අර ස්ටෝර් කරපු අර ට්‍රයිග්ලිසරයිඩ් ප්‍රමාණය අපේ ඇඟ දෙනවා අයි කඩලා. ඒක එහෙම තමයි ෆැට් එක ලොස් වෙන්නේ. ඒක ලස්සනට මේ වීඩියෝ එකේ තියෙන. මම දැන් අමු සිංගල් කියන කිව් එක අයිඩියා කියන්නේ ඒ අයිඩියා ගිය නැත්තම් ආයි මේ වීඩියෝ එක ගිහලා බලන්න. මම ලින්ක් එක දාන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඒක හරි ලස්සන අයිඩියා එකක් තියෙන මේ වීඩියෝ පස්සේ. ඉතින් ඒකවල ඔයගොල්ලන්ට පේනවා දැන් ලස්සනට අය අර වැඩි වෙච්ච කහපාට ප්‍රමාණය අර අතිරික්තේ අඩු වෙනවා. ඒ මොකද ඔයා කැලරි ඩෙෆිසිට් එකේ ඉඳලා තියෙනවා. ඔයා වැඩියෙන් කාලනේ අඩුවෙන් කාලා ඒ වුණාට ඔයාගේ දැන් ඔයාගේ ඇඟට ඒක සස්ටේන් වෙන විදිහක් නැහැ. ඉතින් ඔයාගේ ඇඟ බලනවා හරි දැන් මම මේක කොහොමද කරන්නේ? මෙයා මට කැම් වැඩියෙන් දෙන්නේ. ඉතින් මම කරන්නේ අර මම ස්ටෝර් කරපු කැලරි සර්ප්ලස් එක මම දෙනවා මයිටොකොන්ඩ්‍රියමට ආයිත්. එතකොට ඒකෙන් තමයි එනර්ජි බිල්ඩ් වෙන්නේ. ඔය ඒක තමයි අයිඩියා. ඒක තමයි මේ සරලවම යන්නේ. ඒක දවසින් වෙන්නේ සති දෙකකින් වෙන්නේ මාස ගානක් යනවා. ඔයාට ෆාස්ට් මෙටබොලිසම් එකක් තියෙනවා නම් මට වගේ ඉක්මනට ලොස් වෙනවා ෆැට් එක. සමහර පුද්ගලයන්ු බද්දයි සමහර කයි කියන ආරෙන් එනවා කියලා. එහෙම වුණාම ගොඩක් හරි ගොඩ කාලයක් යනවා. ඉතින් ඒක තමයි මේකේ සරල අදහස. කොහොමද කෙට් වෙන්නේ? කොහොමද මහත් වෙන්නේ? හරි ඒක තමයි මේ වීඩියෝ එක. ඔයා හරි සරල අදහසක් තියෙන්නේ. ඒවගේ මෙකැනිකල් පොඩ්ඩක් අමාරුයි. මම මහත් වෙන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් කරලා තිනවා. ඒනට මම ෆැට් එක ලොස් වෙන්නේ කියලා හරි ලොකු ප්ලෑන් එකක් කරලා නැහැ. එහෙම එකකුත් කරන්න ඉදිරියට හිතන උදව්වක් වෙයි කියලා මේ වීඩියෝ එක. එච්චර තමයි. එහෙනම් බයි.